සුබ දවසක් මගේ ආදරණීය යාළුවෝ හැමදෙනාටම අද මම හදන්න යන්නේ රාබු ටික හීනෙට කපලා අරගන්න. අල ගෙඩියකුත් මේ වගේ පුංචියට කපලා දාගන්න. ඒ වගේම කපාගත්තු බීලුණු ගෙඩි භාගයක් විතර දාගන්න. කපාගත්තු තක්කාලි ගෙඩි භාගයක් එකතු කරගන්න. ඒ වගේම සුදු ලුණු බික් දෙක තුනක් පුංචියට කපලා දාගන්න. අමු මිරිස් කරලක් පොඩියට කපාලා එකතු කරගන්න. රම්පෙ කරපිංච එකතු කරගන්න. මට රම්පෙ කරපිංච නැහැ. ඒ නිසා මම බේ ලීව්ස් කොලයක් දාගත්තේ. දැන් මම පහේ එකතු කරගන්නවා. 3-5 තේ හැඳි එකමාරයි. ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලයි. අබ තේ හැඳි භාගයයි. උළුහාල් තේ හැඳි භාගයයි. කුරුඳු පුතු කෑල්ලකුත් එකතු කරගන්න. ලුණු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. මම ඔලිව් ඔයිල් තේ හැඳි දෙකක් එකතු කරගත්තා. දැන් ඔක්කොම හොඳට කලවම් වෙන්න කලවම් කරගන්න. මේ විදිහට කලවම් කරගෙන දැන් වතුර කෝප්ප කාලක් එකතු කරගෙන ලිපේ තියලා වහලා උයා ගන්න. අල සහ රාබු ටික තැඹුණාට පස්සේ කලවම් කරලා උකු කිරි එකතු කරගන්න. උකු කිරි එකතු කරගෙන හොඳින් කලවම් කරලා හිඳලා ගන්න. මම රාඹු කරි උයලා ඉවරයි. ඔයාලා දැක්කනේ මම රාඹු කපලා ලුණු වතුරෙන්වත් උණු වතුරෙන්වත් හොදලා ඇරියේ නැහැ. එහෙම හේදුවම රාඹු වල තියෙන පෝෂක ගුණය එහෙම් පිටින්ම නැති වෙලා යනවා. ඒ නිසා මේ විදිහට උයලා බලන්න. ගොඩක් රසයි, ගඳකුත් නැහැ. ඒ වගේම මේ වීඩියෝ එක බලුවට ඔයාලා හැමදෙනාටම බොහොම ස්තුතියි. කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් තියන්න අමතක කරන්න එපා. බොහොම ස්තුතියි යාළුවනේ.